සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදෙනාම අද ඉන්සයිට් විත් අපේ YouTube channel එකට. අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ගොඩක් අය දන්නවා මේ දවස්වල අපි කතා කරමින් ඉන්නේ මේ සමාගම් වලින් ඉදිරිපත් කරන මූල්‍ය වාර්තා ගැන. මේ වෙනකොට අපි income statement එක, balance sheet එක, ඒ වගේම මේ වාර්තා දෙක එකතු වෙලා හැදෙන cash flow statement එක ගැන කතා කරලා තියෙනවා. හැබැයි අපි මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ වාර්තා තුනෙන් එක විදිහේ numbers ගණනාවක් ඉදිරිපත් කරාට මේ වාර්තා තුනම එකතු වෙලා ඉදිරිපත් කරන්නේ තනි කතන්දරයක් කියන එක. හැබැයි මේ තනි කතන්දරේ මේ ස්ටේට්මන්ට්ස් තුන වෙන වෙනම අරගෙන බැලුවට corporate finance ගැන හරි නැත්නම් accounting ගැන හරි සාමාන්‍ය අවබෝධයක් නැති කෙනෙකුට එකපාර ගොඩනගා ගන්න අමාරු වෙන්න පුළුවන්. ඒත් මේ කතන්දරේ කෙනෙකුට බොහොම පහසුවෙන් ගලප ගන්න පුළුවන් බොහොම ප්‍රායෝගික කතන්දරයක්. ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ එක අවසන් වෙද්දී ඔයාලට මේ ස්ටේට්මන්ට්ස් තුනෙන් කියන තනි කතන්දරේ ගලප ගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම පහුගිය වීඩියෝ එකෙන් අපි cash flow statement එක ගොඩනගෙන හැටි කතා කරද්දී මම කිව්වා මේ practically ඇත්ත සමාගමක cash flow statement එක මීට වඩා ටිකක් සංකීර්ණ වෙන්න පුළුවන් කියලා. ඉතින් ඒ සංකීර්ණ දේවල් ටිකත් ලියා ගන්න පුළුවන්. දිගටම මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියොත් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ insight with Ami. හරි මේ කතාවට මම පාවිච්චි කරන්නේ කලින් වීඩියෝ වලදීත් පාවිච්චි කරපු හේකාබ් එකේ 2021-22 ෆයිනෑන්ෂල් රිපෝට් එක. අපි දැනටමත් දන්නවා 2021-22 කියනකොට මේ මූල්‍ය වර්ෂය පටන් ගන්නේ 2021 අප්‍රේල් 1 වෙනිදා ඉඳලා 2021 මාර්තු 31කින් කලින් මූල්‍ය වර්ෂය අවසන් වෙනවා. එතකොට අප්‍රේල් 1 වෙනිදා ඉඳලා 2022 මාර්තු 31 දක්වා තමයි මේ කතන්දරේ දිගෑරෙන්නේ. රයිට්. දැන් මේ රන් එක 2021 අප්‍රේල් 1 වෙනිදා පටන් ගන්නකොට සමාගමේ තිබුණු තත්ත්වය තමයි මේ තියෙන්නේ. ඒ තමයි මේ 2021 බැලන්ස් ෂීට් එකේ බැලන්ස් එක. වත්කම් මිලියන 25392යි, හිමිකම් නැත්නම් ඉක්විටි මිලියන 15152යි, වගකීම් මිලියන 10240යි. බැලන්ස් ෂීට් එක කියන්නේ ෆයිනෑන්ෂල් පොසිෂන් එකනේ. එතකොට ඕක තමයි ආරම්භක රේඛාව. එතකොට ඒ ආරම්භක රේඛාවෙන් පටන් අරගෙන ඔවුන් තමන්ගේ ඔපරේෂන්ස් ටික කරගෙන යනවා. ඒ ඔපරේෂන්ස් වලින් අවුරුද්ද අවසානයේ ලැබුණු ප්‍රතිඵලය තමයි ඔවුන්ගේ P&L එකේ එහෙම නැත්නම් ඉන්කම් ස්ටේට්මන්ට් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ තියෙන්නේ ඒ P&L එක. මේක අපි විස්තරාත්මකව කලින් වීඩියෝ එකකදී කතා කරා. එතකොට මේක තමයි ඇත්තටම මේ අවුරුද්දට අදාළ ප්‍රගති වාර්තාව. 2022 මාර්තු 31 දක්වා රුපියල් මිලියන 33160ක් උපයලා තියෙනවා. ඒ ආදායම උපයන රුපියල් මිලියන 25941ක් වියදම් කරලා තියෙනවා. ඊට අමතරව රුපියල් මිලියන 4000ක පරිපාලන වියදම් නැත්නම් ඇඩ්මිනිස්ට්‍රේටිව් එක්ස්පෙන්සස් වියදම් වෙලා තියෙනවා. ඒවත් අඩු කරාම ලැබෙනවා ඔපරේටිං ප්‍රොෆිට් එක නැත්නම් මෙහෙයුම් ලාභය. ඔපරේටිං ප්‍රොෆිට් එක ධනාගයක් කියලා කියන්නේ මෙයාලා කෝ බිස්නස් එකෙන් ලාභයක් උපයලා තියෙනවා කියන එක. ඊට පස්සේ ෆයිනෑන්ස් කොස්ට් එක, ඒ කියන්නේ ණය පොලි ගෙවලා රජයේ නියමිත බදු ප්‍රමාණ ගෙවලා ප්‍රොෆිට් ආෆ්ටර් ටැක්ස් එක එහෙම නැත්නම් ශුද්ධ ලාභය අරගෙන තියෙනවා මිලියන 3721. දැන් මේ රුපියල් මිලියන 3721 කොහොමද සමාගම තුල ගලාගෙන ගියේ කියන එක අපිට දැනගන්න ඕනේ. ඉතින් ඒක බලා ගන්න අපි යන්න ඕනේ cash flow statement එකට. කලින් වීඩියෝ එකේදී අපි කිව්වා අර P&L එකෙන් ගත්තු net profit එක මේ cash flow statement එකේ උඩින්ම සඳහන් කරනවා කියලා. ඒත් මේ cash flow statement එක අපිට පේනවා අරගෙන තියෙන profit before tax එක එහෙම නැත්නම් PBT එක. කොහොමවත් ඒක ප්‍රශ්නයක් නෑ. අපිට ඉස්සරහට බලා ගන්න පුළුවන් මේ ටැක්ස් එක මේ cash flow statement එකෙන් අඩු වෙනවා. දැන් මේ විදිහට PBT එක අරගෙන adjustments බර ගාණක් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම depreciation and impairments adjust කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. depreciation කියලා කියන්නේ ෂය වීම. මම හිතන්නේ ඔයාලා මේක දැනටමත් දන්නවා. impairment කියලා කියන්නේ අපේ තියෙන යම්කිසි property එක එහෙම නැත්නම් වෙනත් asset එකක වටිනාකම සාමාන්‍ය ෂය වීමේ වේගයට වඩා ඉක්මනින් අඩු වුණොත් යම්කිසි හේතුවක් නිසා ඒ සිද්ධ වෙච්ච අමතර අඩුවීම අපි සලකනවා ඉම්පයර්මන්ට් එකක් විදියට. සරලව අපි ගත්තොත් මොකක් හරි මැෂිනරි එකක ඉලෙක්ට්‍රිසිටි ප්‍රශ්නයක් හින්දා මේක ඩැමේජ් වෙනවා. එතකොට මේ වෙද්දී මේකේ වටිනාකම රුපියල් මිලියනයක් වෙන්න ඕන වුණත් මේ ඩැමේජ් එක නිසා ඒක රුපියල් ලක්ෂ 2කට විකුණන්න සිද්ධ වෙන්න පුළුවන්.
එතකොට මෙන්න මේ දැවැන්ත වටිනාකම් අඩුවීම තමයි ඉම්පෑර්මන්ට් එකක් විදියට සලකන්නේ. එතකොට මේකත් ඇවිල්ලා අර ඩිප්‍රිසියේෂන් වගේම non cash expense එකක්. මේ වටිනාකම අඩුවීමට අපි සල්ලි ගෙවලා නැහැ. ඉතින් ඒ විදිහේ non cash expense එකක් ඉඳ තමයි මේක නැවත cash flow statement එකට එකතු කරන්නේ. intangible assets වල amortization එකක් නැවත එකතු කරලා තියෙනවා. ඊළඟට එනවා gain or loss on disposal of PPEs. ඒ කියන්නේ මෙහෙම දෙයක්. හිතන්න ආයතනයකට යම්කිසි මැෂින් එකක් ගන්නවා රුපියල් 100ක් දීලා. මේක අවුරුදු 5ක් ගත වෙද්දී මේකේ value එක depreciate වෙලා රුපියල් 50 දක්වා අඩු වෙනවා. එතකොට මේක වෙළඳ පොලේ අපිට විකුණන්න සිද්ධ වෙන්නේ රුපියල් 50ට. නමුත් කොහොම හරි මේ සමාගමට පුළුවන් වෙනවා මේ රුපියල් 50ක් වටින මැෂින් එක රුපියල් 55ට විකුණ ගන්න. එතකොට සමාගමට අර රුපියල් 5ක ගේන් එකක් ලැබෙනවා. එතකොට අර ඇත්ත වටිනාකමට අපි කියනවා book value එක කියලා. ඊළඟට රුපියල් 55 තමයි selling price එක. මේ selling price එකෙන් book value එක අඩු කරාට පස්සේ එන වෙනස ධනාගයක් නම් ඒක ගේන් එකක්, ඍණාගයක් නම් ලොස් එකක්. මේ විදිහට ගේන් එකක් ලැබුණොත් ඒක අද ඉන්කම් විදිහට P&L එකේ එකතු වෙනවා. හැබැයි ප්‍රශ්නේ එන්නේ මෙන්න මෙතනදී. මේ cash flow statement එකේ proceeds from sales of PPEs කියන එක property plant and equipments විකිණීමෙන් ලැබෙන මුදල්. එතකොට අර රුපියල් 55ට විකුණපු එක මෙතන සඳහන් කරන්න සිද්ධ වෙනවා. එතකොට ලැබුණු රුපියල් 5ක ගේන් එකත් ආදායමට මුලින් එකතු කරලා තියෙනවා. කෑෂ් ෆ්ලෝ එක මෙතන එකතු කරගෙන පහළට යද්දී මේ රුපියල් 5 දෙපාරක් එකතු වෙනවා. මෙන්න මේ ඩබල් කවුන්ටිං එක කැන්සල් කරන්න තමයි ගේන් එකක් ලැබුණොත් මෙතනින් අඩු කරලා ඒක ඇඩ්ජස්ට් කරන්න. ලොස් එකක් ලැබුණොත් ඒක එකතු කරලා ඇඩ්ජස්ට් කරනවා. ඊළඟට එනවා foreign currency translations වලට අදාළ adjustments. ඉතින් මේ සමාගම foreign subsidiaries ගණනාවක් තියෙන සමාගමක් නිසා මෙයාලට exchange rate එකේ වෙනස් වීම එක මේ විදිහේ adjustments කරන්න සිද්ධ වෙනවා. ඊළඟට එකතු කරලා තියෙනවා share of profit of equity accounted investees. මේ equity accounted investees ලා කියන්නේ associate companies. එතකොට ඒවයි මේ parent company එකට අයිති ලාභයක් තියෙනවා. එතකොට P&L එකේදී ඔයාලට මතක නම් මේ equity accounted investees ලාගෙන් මිලියන 21ක ලොස් එකක් තමයි තිබුණේ. ඒක මේ P&L එකේ අඩු කරලා තියෙනවා. නමුත් ඒක සැබෑ වියදමක් නෙවෙයි, non cash expense එකක් හින්දා ඒක නැවත මේ cash flow එකට එකතු කරලා තියෙනවා. ආයේ provisions ගණනාවක් අරගෙන තියෙනවා. මේ provisions කියලා කියන්නේ අනාගතයේ සමාගමට ගෙවන්න වෙන්න පුළුවන් financial obligations. ඒවට වෙන් කරලා තියෙන මුදල් වෙන් කිරීම තමයි මේ provisions කියලා සාමාන්‍යයෙන් හඳුන්වන්නේ. එතකොට මේ මූල්‍ය වගකීම් ඇවිල්ලා නිශ්චිත නැහැ. නමුත් ගෙවන්න සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ඒ මුදල් ඇත්තටම මේ අවුරුද්ද තුල එළියට ගියේ නැති නිසා නැවත cash flow එකට මේ විදිහට එකතු කරලා තියෙනවා. එතකොට ඔයාලට තේරෙනවා මේ මූලික මට්ටමේ adjustments වලදී සිද්ධ වෙන්නේ සමාගමේ සිද්ධ වෙච්ච non cash expenses ගොඩක් වෙලාවට එකතු කරන එක හෝ අඩු කරන එක. ඒ වගේම සමාගමේ මූලික core business එකට අමතරව වෙනත් operations වලින් ලැබුණු gains තියෙනවා නම් ඒ වගේම losses තියෙනවා නම් මේවට අදාළ adjustments සිද්ධ කිරීම, ඊට අමතරව මේ provisions විදියට අයින් කරලා තිබුණු මුදල් නැවත cash flow එකට එකතු කිරීම. හරි. දැන් වැදගත්ම adjustments ටික තමයි මේ working capital adjustments. මුලින්ම තියෙනවා receivables. අපිට balance sheet එකට ගියාම පේනවා පැහැදිලිවම receivables වැඩි වෙලා තියෙනවා. මේකේ අදහස භාණ්ඩ හදලා විකුණලා තියෙනවා. ඒත් 2022 මාර්තු 31 වෙනතුරුත් සල්ලි ලැබිලා නැහැ. ඒත් මේවා හදන්න මුදල් වියදම් කරලා තියෙනවා. ඒ නිසා මෙතන අපිට negative cash flow එකක් විදියට ඒක අඩු කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ආයෙ තියෙනවා amounts due from related parties. related party වලින් ලැබෙන්න තියෙන මුදල් balance sheet එකේ අපිට පේනවා ඒවා වැඩි වෙලා තියෙනවා. එහෙනම් සමාගමෙන් එළියට මුදල් ගිහිල්ලා තියෙනවා ඒ ගනුදෙනු හරහා. ඒක නිසා negative cash flow එකක් විදියට මෙතන අඩු කරලා තියෙනවා. inventories පැහැදිලිව මේ balance sheet එකේ වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි හදපු භාණ්ඩ සහ අමුද්‍රව්‍ය මේවට මුදල් වියදම් වෙලා තියෙනවා. ඒ නිසා ඒ කටයුතු වලටත් රුපියල් මිලියන 7595ක් එළියට ගිහින් තියෙනවා. payables ඒ කියන්නේ සමාගම ගෙවන්න තියෙන මුදල් ඒවා මිලියන 3398ක් දක්වා වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ ගෙවීම් කරන්න පරක්කු කරගෙන සමාගම තුල මුදල් රඳව ගන්න කටයුතු කරලා තියෙනවා. ආයෙ තියෙනවා amounts due to ඒ කියන්නේ අතමාරුවට අරගෙන ගෙවන්න තියෙන මුදල් මේවත් වැඩි වෙලා තියෙනවා. එහෙනම් මේ ක්‍රමයට සමාගම තුල මුදල් රඳවගෙන තියෙනවා. ඉතින් ওই ටික තමයි working capital adjustments වලදී සිද්ධ වෙලා තියෙන්නේ. නැවත මෙතන පොලිය ගෙවන්න රුපියල් මිලියන 476ක් වැය කරලා තියෙනවා. ඒ වගේම බදු ගෙවීම සඳහා
රුපියල් මිලියන 1010ක් වියදම් වෙලා තියෙනවා. ඔයාලට මතක ඇති මුලදී අපි ගත්තේ PBT එක. ඒක නිසා තමයි මෙතනින් ටැක්ස් එක අඩු කරලා තියෙන්නේ. මුලදී net profit එක අරගෙන තිබුණා නම් මේ කොටස අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම employee benefits paid රුපියල් මිලියන 34ක් පමණ වැය කරලා තියෙනවා සේවකයන්ගේ gratuity වගේ දේවල් ගෙවන්න. හරි. දැන් මේ ඔක්කොම ටික එකතු කරාම අපිට ඇවිල්ලා තියෙනවා operating activities වල ශුද්ධ මුදල් හොමාරුව රුපියල් මිලියන 2814ක් එළියට ගිහින් තියෙනවා. හරි. දැන් එහෙනම් මෙතනින් ඔයාලට පැහැදිලි වෙනවා අර accrual accounting method එකේ තිබුණු ප්‍රශ්නේ. මොකක්ද ප්‍රශ්නේ? P&L එකේ රුපියල් මිලියන 3700ක ශුද්ධ ලාභයක් තිබුණත් cash flow statement එකට ආවම operation activities වලින් රුපියල් මිලියන 2700ක මුදල් ඉවතට ගලා යාමක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට සමාගම ශුද්ධ ලාභයක් ලැබුව කියලා P&L එකේදී පැටුවත් ඇත්ත වශයෙන්ම සමාගම අතේ මුදල් නැති වෙන්න පුළුවන්. ඒ වගේම සමාගම අලාභයක් ලැබුව කියලා P&L එකෙන් පෙන්නුවත් තවම දුරටත් සමාගම තුල අතේ මුදල් තියෙන්න පුළුවන්. හැබැයි ඔයාලට පේනවා මේ මුදල් වලින් ලොකු ප්‍රතිශතයක් වැය වෙලා තියෙන්නේ මේ ඉන්වෙන්ටරිස් වලට, ඒ වගේම රිසීවබල්ස් වලට. සමහර විට මේ කාලය තුල සමාගමට ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් ලැබෙන්නේ නැති. ඒ සඳහා භාණ්ඩ නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් මේවා කරන්ට් ඇසෙට්ස් නිසා ඊළඟ අවුරුද්ද තුල මේවා විකුණලා මුදල් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ රිසීවබල්ස් දැනට විකුණපු භාණ්ඩ නිසා ඒවායේ මුදලුත් ඉක්මනින්ම ලැබෙන්න නියමිත නිසා ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. හරි. ඒක කතාව එහෙම තියෙන අතරේ සමාගමක් කරන්නේ භාණ්ඩ නිෂ්පාදනය කරන එකම විතරක් නෙවෙයි. සමාගමේ ඉදිරි කටයුතු සඳහා ආයෝජනත් සිද්ධ කරනවා. එතකොට ඒවත් මුදල් හුමාරු වෙන ගනුදෙනු. ඒ නිසා අපි එනවා දැන් investing activities වලට. මෙතන තියෙනවා proceeds from sale of PPEs, පරණ PPEs විකුණලා ලැබුණු මුදල්. ඊළඟට මෙන්න තියෙනවා investing activities වල තියෙන ලොකුම වියදම acquisition of PPEs. මේකට තමයි අපි සාමාන්‍යයෙන් capital expenditure එක කියලාත් කියන්නේ. සමාගම machines ගන්න වෙන්න පුළුවන්, factory එකක් හදන්න වෙන්න පුළුවන්. මේ වගේ දේවල් වලට කරන ප්‍රාග්ධන වියදම් තමයි මේ acquisition of PPEs යට තියෙන්නේ. රුපියල් මිලියන 1677ක් වියදම් කරලා තියෙනවා 2021-22 කාලය තුල. ඊළඟට එනවා proceeds from long term loans and receivables. දිගු කාලීන වශයෙන් සමාගම වෙනත් අයට ලබා දීපු ණය තියෙනවා. ඒ වගේම ලැබෙන්න තියෙන receivables තියෙනවා. එතකොට ඒ වයින් ලැබුණු මුදල් ප්‍රමාණය තමයි මෙතන සඳහන් වෙන්නේ. ඒ වගේම නැවත intangible assets මිලදී ගන්න රුපියල් මිලියන 38ක් වියදම් වෙනවා. ඔය අතරේ ණයට දුන්න මුදල් වලින් රුපියල් මිලියන 98ක පොලියක් ලැබෙනවා. නැවත dividends ලැබෙනවා associate companies වලින්. other dividends ඒ කියන්නේ මෙයාලා වෙනත් සමාගම් වල කරලා තියෙන කුඩා investments වලිනුත් dividends ලැබිලා තියෙනවා රුපියල් මිලියන 101ක. අවසානයේ investing activities වලනුත් ශුද්ධ වශයෙන් විශාල මුදල් ප්‍රමාණයක් එළියට ගලා යාම තමයි සිද්ධ වෙලා තියෙන්නේ. මොකද මේකත් සාමාන්‍යයෙන් ආයෝජකගේ කලබල වෙන නම්බර් එකක් නෙවෙයි. මොකද capital expenditure කියන එක නැත්තම් PPEs වලට වියදම් කරන එක සාමාන්‍යයෙන් සිද්ධ වෙන දෙයක්. නිරන්තරයෙන්ම නිෂ්පාදනය වර්ධනය කර ගැනීම සහ නිෂ්පාදනයේ quality එක වර්ධනය කරගන්න. එතකොට මේ කරපු ආයෝජනවල return එක අනාගතයේ ආදායම වැඩිවීමක් විදියට ලැබෙනවද නැද්ද කියන එක තමයි ආයෝජකයෙක් සාමාන්‍යයෙන් රිපෝට්ස් වලින් බලාගෙන ඉන්නේ. හරි. දැන් අපි යනවා financing activities වලට. loans obtained. ඒ කියන්නේ ණය අරගෙන තියෙනවා රුපියල් මිලියන 507ක. ඒ අතරේ රුපියල් මිලියන 272ක ගත්තු ණය ගෙවා දැමීමත් සිද්ධ වෙනවා. ඔය අතරේ leasing liabilities නැත්තම් බදු පදන මත ලබාගත්තු ඒවට lease එකත් ගෙවනවා. මෙන්න තියෙනවා dividend paid to equity holders of parent. මව් සමාගමේ කියන්නේ මේ හේකාබ්බිකේ shareholders ලට ගෙවපු ලාභාංශය. මේ සඳහා රුපියල් මිලියන 603ක මුදලක් සමාගමෙන් එළියට අරගෙන තියෙනවා. ඒ වගේම non controlling interest ඒ කියන්නේ subsidiaries වලින් එයාලගේ minority shareholders ලට ගෙවපු dividend එක තියෙනවා. මේක ඇත්තටම ගෙවන්නේ subsidiary company එකෙන් වුණාට consolidated report එක නිසා මේක මව් සමාගමට වියදමක් විදියට නැත්නම් මව් සමාගමේ මුදල් ඉවත් වීමක් විදියට තමයි සටහන් වෙන්නේ. හරි. දැන් ඔන්න අවුරුද්දක මැරතන් එක අවසානයේ සමාගමෙන් රුපියල් මිලියන 6905ක් ශුද්ධ වශයෙන් එළියට ගිහින් තියෙනවා. එතකොට ওই මැරතන් එක දුවගෙන ඇවිල්ලා නතර වුණ තැන තමයි
මේ තියෙන්නේ. ඒ තමයි 2022 මාර්තු 31 වෙද්දී සමාගමේ බැලන්ස් එක. වත්කම් මිලියන 40,012ක් දක්වා රුපියල් මිලියන 15,000කින් විතර වැඩි වෙලා තියෙනවා. හිමිකම් නැත්නම් ඉක්විටිස් මිලියන 20,820ක් දක්වා රුපියල් මිලියන 5,000කින් විතර වැඩි වෙලා තියෙනවා. ඒ වගේම වගකීම් මිලියන 19,191ක් දක්වා මිලියන 9,000කින් විතර වැඩි වෙලා තියෙනවා. දැන් මේ බැලන්ස් ෂීට් එක දිහා බැලුවම පේන දේ තමයි ඇසෙට්ස් මිලියන 15,000කින් විතර වැඩි වෙලා. මෙතන දීර්ඝකාලීන වත්කම් නැත්නම් non current assets වැඩි වෙලා තියෙන්නේ මිලියන 2,000කින් විතර. කැෂ් ෆ්ලෝ එකේදී ඔයාලට මතකනේ PPs මිලදී ගන්න රුපියල් මිලියන 1,600ක් විතර වියදම් කළා. ඉතින් ලොකුම වර්ධනය සිද්ධ වෙලා තියෙන්නේ මේ ඉන්වෙන්ටරිස් වලයි රිසීවබල්ස් වලයි. ඒව තමයි ඇසෙට්ස් විදියට වැඩිම වර්ධනයකට දායක වෙලා තියෙන්නේ. එතකොට මේ ඇසෙට්ස් මිලියන 15,000කින් විතර වර්ධනය වෙන්න මේ සඳහා අවශ්‍ය මුදල් ටික සම්පාදනය වුණේ කොහොමද? එකක් තමයි සමාගමේ continuing operations වලින් නැත්නම් සාමාන්‍ය operations වලින් ලැබෙන මුදල්. ඒත් මේ cash flow statement එකට ගියාම ඔයාලට පේනවා ඒ operations වලින් ලැබෙන්න පුළුවන් උපරිම මුදල් ප්‍රමාණයටත් වඩා වැඩි මුදලක් assets වර්ධනය කර ගැනීම සඳහා වැය කරන්න සිද්ධ වෙලා තියෙනවා. එහෙමනම් කොහෙන්ද මේ assets ටික cover කරගන්න පුළුවන්? එතකොට එයාට තියෙන දෙවෙනි option එක තමයි සමාගමේ තියෙන equity. එහෙම නැත්නම් සමාගම අතේ තියෙන ප්‍රාග්ධනය. ඒත් මෙතන balance sheet එකේ equity වලට ආවම ඔයාලට පේනවා equity වැඩි වෙලා තියෙන්නේ රුපියල් මිලියන 5,000කින් විතර. එහෙනම් මේ මිලියන 5,000නුත් අර assets වල වැඩි වෙච්ච මිලියන 15,000 cover කරන්න බෑ. එහෙනම් දැන් ඉතුරු වෙලා තියෙන ඊළඟ විසඳුම මොකද්ද? ණය අරගෙන මේ වියදම් ටික cover කරගන්න. එහෙනම් liabilities වලට ආවම ඔයාලට පේනවා දීර්ඝකාලීන ණය වැඩි වෙලා තියෙන්නේ සුළු වශයෙන්. ඒත් current liabilities වලට ආවම ඒ කියන්නේ කෙටි කාලීන ණය ආසන්න වශයෙන් ගිය අවුරුද්දට වඩා දෙගුණයකින් වර්ධනය වෙලා තියෙනවා. ඉතින් මේ කතාව තවත් පැහැදිලි වෙනවා මේ cash flow statement එකේ අන්තිම කොටසට ගියාම. මේ සියලුම operations activities, investing activities, financing activities අවසානයේ රුපියල් මිලියන 6,905ක net cash outflow එකක් තමයි තියෙන්නේ. එතකොට මෙතන පහළට ආවම අපිට බලා ගන්න පුළුවන් සමාගමේ තියෙන cash තත්ත්වය වෙන වෙනම analyze කරලා තියෙනවා. බැංකුවේ තියෙන deposits විදියට රුපියල් මිලියන 3,117ක් තියෙන අතරේ bank overdrafts අරගෙන තියෙනවා මිලියන 10,000ක් දක්වා. එහෙනම් මෙන්න මේක තමයි අර රුපියල් මිලියන 15,000ක assets cover කරගන්න සමාගම පාවිච්චි කරපු උපක්‍රමය. මේ bank overdrafts එහෙම නැත්නම් බැංකු අයිරා කියලා කියනවා. මේකෙන් අදහස් වෙන්නේ තමන්ගේ bank account එකේ තියෙන balance එකට අමතරව තවදුරටත් බැංකුවෙන් ලබා ගන්න පුළුවන් මුදල් ප්‍රමාණයකට. එතකොට මේ සමාගම් වලට current account එකක් අනිවාර්යෙන් බැංකුවේ open වෙලා තියෙනවා. ඒ current account එකේ balance එකට අමතරව යම් මුදල් ප්‍රමාණයක් සමාගමට ලබා ගන්න පුළුවන්. මේක ඇත්තටම ඉතාම කෙටි කාලීන ණයක්. සමහර විට දින ගණනකට වෙන්න පුළුවන්, සමහර විට සති ගණනකට වෙන්න පුළුවන්. ඉතාම කුඩා කාලයකට ගන්න ණයක් විදියට තමයි මේක සැලකෙන්නේ. ඒත් මේ overdrafts වලින් ලබා ගන්න මුදල් අපිට අර financing activities ඇත්තේ බලා ගන්න ලැබෙන්නේ නැහැ. මොකද සම්මතයක් විදියට මේ bank overdrafts සාමාන්‍යයෙන් cash equivalent එකක් විදියට ඉතාම කෙටි කාලීන ණයක් නිසා cash equivalent එකක් විදියට තමයි සලකන්නේ. දැන් ඔයාලට homework එකක් විදියට කරන්න පුළුවන් මේ සමාගමේම ඊළඟ අවුරුද්දේ report එක අරගෙන කොහොමද මේ අය මේ ණය ප්‍රමාණය manage කරගෙන තියෙන්නේ කියලා බලන්න පුළුවන්. ගොඩක් වෙලාවට අර තිබුණු inventories ටික විකුණලා මුදල් ටික realize වුණාට පස්සේ වගේම receivables වල මුදල් ටිකත් realize වුණාට පස්සේ සමාගමට බොහොම පහසුවෙන් පුළුවන් මේ overdrafts ටික settle කරලා මේ liability එක අඩු කරගන්න. ඉතින් එහෙම වෙනවද කියලා ඔයාලටම හොයලා බලන්න පුළුවන්. හරි. එහෙනම් ඔන්න විදියට තමයි වෙන වෙනම කොළ තුනක numbers ටිකක් විදියට statements තුනක් අපිට ඉදිරිපත් කළාට සැබෑ ලෝකයේ ක්‍රියාත්මක වෙන ව්‍යාපාරික ක්‍රියාවලියක සම්පූර්ණ කතන්දරේ අපිට ගොඩනගා ගන්න පුළුවන් වෙන්නේ. ගිය අවුරුද්දේ balance sheet එකේ balance එකෙන් මේ marathon එක පටන් ගන්නවා. ඊට පස්සේ අවුරුද්දක් පුරාවට මේ marathon එක දුවලා අවසානයේ ශුද්ධ ලාභයක් උපයා ගන්නවා. මේ ශුද්ධ ලාභය යනවා cash flow statement එකට. cash flow statement එකෙන් අපිට පේනවා සමාගමෙන් මුදල් එළියට යනවා. ඒ වගේම සමාගම තුලට මුදල් ගලාගෙන එනවා. ඔය අතරේ සමාගමෙන් උපයාගත්තු ලාභයෙන් කොටසක් shareholdersලා අතරේ බෙදා ගන්නවා. ඉතිරි කොටස equity balance එක විදියට දිගින් දිගටම සමාගමේ එකතු වෙනවා. ඉතින් ওই විදියට සමාගමක් දිගින් දිගටම ලාභය පෙවුවොත් ඒ ලාභය සමාගම තුල මේ විදියට එකතු වෙමින්
සමාගමේ වටිනාකම වර්ධනය වෙනවා. ඒ වගේම තමයි ඒකේ අනිත් පැත්ත සමාගම දිගින් දිගටම පාඩු ලබන්න පටන් ගත්තොත් අනිවාර්යයෙන්ම මේ වටිනාකම අඩු වෙලා යනවා. ඉතින් මං හිතනවා ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් එකක් අරගෙන නිකම්ම ලාභය වැඩි වුණාද කියලා බලන්නේ නැතුව නැත්නම් ඇසෙට්ස් වැඩි වුණාද කියලා බලන්නේ නැතුව මේ විදිහට සමස්ත කතන්දරය ගොඩනගාගෙන බලන්න පුරුදු වුණොත් ඔයාලට බොහොම හොඳ ආයෝජන තීරණ ගන්න පුළුවන් වෙයි කියලා. අනිත් කාරණේ තමයි අපි දැන් බොහොම පහසුවෙන් ගිහිල්ලා ඔන්ලයින් එකෙන් කොටසක් buy කරනවා. එතකොට මේ විදිහට අපි මුදල් වියදම් කරලා ඇසෙට් එකක් මිලදී ගත්තත් අපිට දැනෙනවා අඩුයි අපි මේ මිලදී ගත්තේ ව්‍යාපාරයක කොටසක් කියන එක. ඒ වගේම තමනුත් ඒකේ කොටස්කාරයෙක් කියන එක. හැබැයි අපි මේ කතා කරපු විදිහට මේ සමස්ත චිත්‍රය ගොඩනගා ගන්න උත්සාහ කරොත් ඔයාටත් නිකම්ම දැනෙන්න පටන් ගන්නවා ඔයා මේ ව්‍යාපාරයේම කොටසක් කියලා. අපි දැන් මේ කතා කරපු උදාහරණෙම ගත්තත් මේ 2021-22 අවුරුද්දේදී මේ සමාගමේ ණය ප්‍රමාණය ඉහළ ගිහින් තියෙනවා. එතකොට ඊළඟ අවුරුද්දේදී කොහොමද මේ අය ඇසට් ලෙවල් එකක් තියාගෙන අඩු කරගන්නේ නැතුව නමුත් ණය ප්‍රමාණය අඩු කරගෙන කොහොමද මේ ව්‍යාපාරය මැනේජ් කරගන්නේ කියන එක හොයලා බලන්න ඔයාට උනන්දුවක් ඇති වෙනවා. එතකොට ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් මේ සමාගමේ කළමනාකාරීත්වය කොයි විදිහටද මේ අර්බුද අවස්ථාවල් වල සමාගම කළමනාකරණය කරගන්නේ කියලා. මේ විදිහට අවුරුදු ගණනාවක රිපෝට්ස් අරගෙන ඔයා සමස්ත කතන්දරය ගොඩනගලා බැලුවම ඔයාට පේනවා මේ සමාගම දිගින් දිගටම ලාභ උපයමින් අර්බුද අවස්ථාවල සාර්ථකව ඔවුන්ගේ මූල්‍ය තත්ත්වය කළමනාකරණය කරගනිමින් ඇසට් ලෙවල් එක ඒ වගේම ඉක්විටි ලෙවල් එක වර්ධනය කරගනිමින් සමාගමේ සැබෑ වටිනාකම වර්ධනය කරගෙන තියෙනවද කියලා ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. එතකොට මාකට් එකේ අනිත් අය කලබල වෙලා හිටියත් ඔයාට කිසිම කලබලයක් නැතුව තීරණය කරන්න පුළුවන් ආයෝජනය කරන සමාගම බයි කරනවද සෙල් කරනවද නැත්නම් හෝල්ඩ් කරනවද කියලා. හරි. එහෙනම් ගොඩක් වෙලා ගියා. ඒත් මං හිතනවා මේ කතා කරපු කරුණු ටික ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා හිටියට. වෙනද වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙකුට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයාලගේ අදහසුත් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. මේ වගේම වීඩියෝ ඉස්සරහට නරඹන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අපේ channel එක. ඊළඟම තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරන්න. එහෙනම් අදට ගිහින් එන්න මේ ඉන්සයිට් විත් අමිත්.